ඔයාලා දැකලා ඇති ලෝකේ පුරාවට පැවති පැරණි ශිෂ්ටාචාර බොහෝමයකම ගමන් මල්ලක් හෝ ඒ හැඩයට සමාන වස්තුවක් දක්වලා තියෙන ආකාරය. සමහර අවස්ථාවල කැටයම් ආකාරයට, තවත් අවස්ථාවල කෞතුක වස්තු විදිහට. මේ ආකාරයේ හැඩයන්ගේ සමානතා විවිධාකාරයේ පැරණි ශිෂ්ටාචාරවල දකින්න ලැබෙන දෙයක්. මේ දේවල් දකින ඕනෑම කෙනෙක්ට මේ ගැන කුතුහලයක් ඇති වෙන එක ගැන පුදුම එන්න දෙයක් නෑ. ඔයාලට මතක ඇති මේ මාතෘකාව ගැන අපි කලින් කොටසකිනුත් කතා කරා. අපි මුලින්ම හොයලා බලමු ලෝකයේ වැඩියෙන්ම කතා බහට ලක් වෙන මේ ගමන් මළු ආකාරයේ පැරණි නිර්මාණ ගැන. මෙසොපොටේමියන් ශිෂ්ටාචාරවල විශේෂයෙන්ම සුමේරියන් වරුන්ගේ අපක්ලු කියලා හඳුන්වන පියාපත් සහිත දේව රූපවල මේ ගමන් මල්ලක් ආකාරයේ අපූර්ව ආකාරයේ රූප දකින්න පුළුවන්. තුර්කියේ පැරණි ගොබෙක්ලිට වේ නටබුන් සංකීර්ණයේ නිර්මාණය කරලා තියෙන එක ගල් කණුවක මුදුනේත් මේ ගමන් මළු ආකාරයේ හැඩයන් දක්වලා තියෙන ආකාරය පැහැදිලිව දකින්න ලැබෙනවා. දකුණු ඇමරිකාවේ මෙක්සිකෝවෙන් හමු වෙලා තියෙන මේ කැටයමින් පිහාටු සහිත සර්පයා එහෙම නැත්නම් දෙවියා සමග සිටින පුද්ගලෙක් ගමන් මල්ලක් ආකාරයේ යම්කිසි වස්තුවක් අතදරන් ඉන්න ආකාරය දකින්න පුළුවන්. ඉරානයේ පැරණි ජිරොෆ්ට් සංස්කෘතියට අයත් කෞතුක වස්තුවලත් මේ ගමන් මළු ආකාරයේ පාෂාණ වලින් සිද්ධ කරන ලද නිර්මාණ දකින්න ලැබෙනවා. ඒ වගේම නවසීලන්තයේ මවුරු ජනතාවගේ පැරණි ජනකතාවල ටානි කියන වීරයා විසින් වාජන 3ක් පිරෙන්න දැනුම දෙවියන්ගෙන් රැගෙන ආවා කියලා සඳහන් වෙනවා. මේ ආකාරයට ලෝකේ පුරාවට පැවති විවිධ පැරණි ශිෂ්ටාචාරවල මේ ගමන් මළු ආකාරයේ වස්තු දක්වලා තියෙන්නේ හරි අපූර්ව ආකාරයකටයි. සාමාන්‍යයෙන් පැරණි ශිෂ්ටාචාර විසින් නිර්මාණය කරලා තියෙන කැටයම් වල දුනු, ඊතල හා හෙල්ලවල් වගේ රූප දක්වලා තියෙන ආකාරය අපිට දකින්න ලැබෙනවා. මේ නිර්මාණ පහසුවෙන් හඳුනා ගන්න පුළුවන් නිසා, ඒ වගේම ඒවා මගින් ඉෂ්ට කරන ලද කාර්යය අපි හරියටම දන්න නිසා මේ සමානතා ගැන අපිට ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. නමුත් මේ ගමන් මළු ආකාරයේ නිර්මාණ මොනවද කියලා අපි හරියටම දන්නේ නැහැ. ඒ වගේම මේ දක්වලා තියෙන ගමන් මළු නම් මේවා ඇතුලේ මොනවද තියෙන්නේ කියලත් විශාල ගැටලු රාශියක් අපිට ඇති කරනවා. මේ කාරණා අපිට අපැහැදිලි නිසා තමයි මේ දේවල් ගැන විශාල වශයෙන් කුතුහලයක් ඇති වෙලා තියෙන්නේ. මේ ගමන් මළු ගැන විවිධාකාරයේ මතිමතාන්තර ඇති වෙලා තියෙන ආකාරය දකින්න පුළුවන්. සමහරු කියන ආකාරයට මේ ගමන් මළු ආකාරයේ නිර්මාණ වලින් පෙන්වලා දෙන්නේ කාලතරණය කරන ලද පිරිසක්. තව පිරිසක් කියන ආකාරයට පැරණි පිටසක්වල ජීවීන්ගේ ආගමනයක්. තවත් සමහරු සඳහන් කරන ආකාරයට මේ රූප මගින් දක්වලා තියෙන්නේ කාලයත් සමග අපිට අහිමි වෙලා ගිය දැනුම් සම්භාරයක්. ඉතින් මේ කොටසින් මම අවධානය යොමු කරන්නේ ඉරානයෙන් ඒ වගේම මෙසොපොටේමියානු දේවාල වලින් හොයාගත්ත දැනට ප්‍රහේලිකාවක් බවට පත් වෙලා තියෙන ගමන් මල්ලක හැඩයට පාෂාණ වලින් නිර්මාණය කරන ලද මේ කෞතුක වස්තු ගැන. මේ නිර්මාණ තමයි ගොබෙක් ලිටපේ වල ගල් කණුවක නිර්මාණය කරලා තියෙන ගමන් මල්ලක හැඩේ නිර්මාණ වලට විශාල වශයෙන් සමාන වෙන්නේ. හොඳින් බලන්න. අපි හොයලා බලමු මේ නිර්මාණ ඇත්තරම ගමන් මල්ලක්ද නැත්නම් අපිට හිතාගන්න බැරි වෙනත් නිර්මාණයක්ද කියලා. කාල නිර්ණයට අනුව දැනට හඳුනාගෙන තියෙන පැරණිම ගමන් මළු ආකාරයේ නිර්මාණ දක්වලා තියෙන්නේ නියොලිතික් යුගයට අයත් ගොබෙක් ලිටපේ නටබුන් සංකීර්ණයේ. මේ ස්ථානය වසර 8000ත් 11000ත් අතර පරණයි. වසර 5000කට කලින් පාෂාණ වලින් නිර්මාණය කරන ලද ගමන් මළු ආකාරයේ නිර්මාණ ජිරොෆ්ට් සංස්කෘතියෙන් ව්‍යාප්ත වෙන්න පටන් අරන් තියෙන ආකාරය දකින්න ලැබෙනවා. ක්‍රිස්තු පූර්ව 3000 දී ක්‍රිස්තු පූර්ව 900 දී නියෝ ඇසිරියන් වරුන්ගේ කැටයම් වලින් අපිට දකින්න ලැබෙනවා පියාපත් සහිත දෙවියන් මේ ගමන් මළු ආකාරයේ වස්තු අතදරන් ඉන්න ආකාරය. ක්‍රිස්තු පූර්ව 900ත් 400ත් අතර කාල සීමාවෙදී මෙක්සිකෝවේ ලා වෙන්ටා වලින් හොයාගත්ත ඕල්මෙක් කැටයමක පුද්ගලයෙක් මේ ගමන් මල්ලක් ආකාරයේ වස්තුවක් අතදරන් ඉන්න ආකාරය දකින්න ලැබෙනවා. මේ කාල සීමාවෙදී ලා වෙන්ටා කියන්නේ ඕල්මෙක් වරුන්ගේ පාලනයේ පැවති ප්‍රදේශයක්. ක්‍රිස්තු පූර්ව 1300 දී පොලිනීසියාවෙන් නවසීලන්තයට පැමිණි මවුරු ජනතාව අතරත් මේ ගමන් මළු ගැන සඳහන් වෙලා තියෙන ආකාරය දකින්න ලැබෙනවා. මේ තොරතුරු අනුව බලද්දී මේ ගමන් මළු ආකාරයේ නිර්මාණ බිහි වෙලා තියෙන්නේ වසර දහස් ගණනාවක පරතරයක් පිහිටන ආකාරයටයි. මේ නිසා මේ ගමන් මළු ආකාරයේ නිර්මාණ මගින් එකම අර්ථයක් මේ හැම ශිෂ්ටාචාරයක්ම නිරූපණය කරා කියන දේ විශ්වාස කරන්න අපහසු දෙයක්. එහෙනම් මීට වඩා සමාන තොරතුරු වුන් සඳහන් කරලා තියෙන ආකාරයක් අපිට දිස් වෙන්න ඕනේ. එහෙම නේද? මේ ගමන් මළු ආකාරයේ නිර්මාණ වසර 1000ත් 5000ත් අතර කාල සීමාවකින් වෙන් වෙලා තියෙන ආකාරය නිසා මේ නිර්මාණ මගින් එකම ආකාරයේ දෙයක් ගැන හෝ කාර්යයක් ගැන විස්තර කරනවද කියලත් ගැටලුවක් ඇති වෙනවා. ඔයාලට මතක ඇති මම කලින් කොටසින් කතා කරා ඇසිරියන් වරු දක්වලා තියෙන මේ ගමන් මළු ආකාරයේ නිර්මාණ රට ඉදිමල් පරාගණය කිරීම සඳහා යොදාගත්ත වාජන හෝ පූජා අවස්ථාවල ජලය ඉහන්න යොදාගත්ත වාජන වෙන්න පුළුවන් කියලා. මේ ගමන් මළු ආකාරයේ නිර්මාණ ආකාර දෙකක් දකින්න ලැබෙනවා.
ඇසිරියන් හා ඕල්මෙක් නිර්මාණවල මේ ගමන් මළු ආකාරයේ නිර්මාණ අතදරන් ඉන්න ආකාරය දක්වලා තියෙන විදිහෙන් මේ නිර්මාණ ගමන් මල්ලක් හෝ වාජනයක් කියලා හඳුනා ගන්න පුළුවන්. ඒක පැහැදිලි දෙයක්. නමුත් ගොබෙග්ලි ටිබේ නටබුන් සංකීර්ණයේ මේ ගමන් මළු ආකාරයේ නිර්මාණ දක්වලා තියෙන්නේ වෙනම ආකාරයකටයි. මේ නිර්මාණවල පුද්ගලෙක් හෝ අතක් දක්වලා නැහැ. මේ නිසා මේ නිර්මාණවලින් දක්වලා තියෙන්නේ ගමන් මළුද කියලා ගැටලුවක් ඇති වෙනවා. ඔයාලට පේනවා ඇති මේ නිර්මාණ ගමන් මල්ලකට සමාන වෙනවා කියලා. ඔයාලා දැකලා ඇති කෙටල් බෙල්. මේ නිර්මාණ කෙටල් බෙල් එකකටත් සමාන වෙනවා නේද? ලෝකඩ යුගයටත් මේ ජිරොෆ්ට් සංස්කෘතියටත් පාෂාණ වලින් නිර්මාණය කරන ලද ගමන් මළු ආකාරයේ නිර්මාණ බොහෝ දුරට සමාන වෙන්නේ ගොබෙග්ලි ටිබේ නටබුන් සංකීර්ණයේ දකින්න ලැබෙන මේ රූපවලටයි. විශේෂම කාරණේ තමයි මේ නිර්මාණ තනි නිර්මාණ. මේ නිර්මාණ වෙනත් පුද්ගලෙක් අතදරන් ඉන්න ආකාරයට නිර්මාණය කරලා නැහැ. දකුණු නැගෙනහිර ඉරානයෙන් හොයාගෙන තියෙන මේ ගමන් මළු ආකාරයේ නිර්මාණ බහුතරයක් මේ ආකාරයේ තවත් අලංකාර බඳුන් සමගයි හමු වෙලා තියෙන්නේ. ටෙපේයයා කියන ස්ථානයේ කැණීම් කටයුතු සිද්ධ කරන ලද පුරාවිද්‍යාඥයන් විසින් මේ ආකාරයේ පාෂාණ නිර්මාණ දහසකට වැඩි ප්‍රමාණයක් හොයාගන්න සමත් වෙලා තියෙනවා. මේ තොරතුරු නිසා ඔවුන් විශ්වාස කරනවා මේ ස්ථානය මේ පාෂාණ නිර්මාණ නිෂ්පාදනය කරන ලද කර්මාන්ත ශාලාවක් කියලා. මේ සාධකවලට අනුව ක්‍රිස්තුපූර්ව 3000 දී ටෙපේයයා කියන්නේ මේ ආකාරයේ අලංකාර පාෂාණ වලින් නිර්මාණය කරන ලද භාණ්ඩ නිෂ්පාදනය කරන ලද හා බෙදාහරින ලද ස්ථානයක්. මේ ආකාරයේ අලංකාර ජ්‍යාමිතික හා ස්වභාවික හැඩ යොදාගෙන නිර්මාණය කරන ලද රටා පහසුවෙන්ම හඳුනා ගන්න පුළුවන්. මේ අලංකාර නිර්මාණ සිද්ධ කරලා තියෙන්නේ දකුණු ඉරානයේ බහුලව දකින්න ලැබෙන ක්ලෝරයිට් වලින් නිර්මාණය වුණ සෝප්ස්ටෝන් පාෂාණ වලින්. අනෙකුත් පාෂාණයක බලද්දී සෝප්ස්ටෝන් පාෂාණ කැටයම් කිරීමට පහසු මෘදු පාෂාණයක්. ඒ වගේම කල්පවිතින ගුණයෙන් හා ඉහළ උෂ්ණත්වවලට මුහුණ දෙන්න පුළුවන් හැකියාවෙන් යුක්තයි. මේ නිසා වසර දහස් ගණනාවක් පුරාවට මේ පාෂාණ වලින් නිර්මාණය කරන ලද භාණ්ඩ උයන පිහින කටයුතු වලට හා රත් කිරීමේ කටයුතු වලට භාවිතා කරලා තියෙන ආකාරය දකින්න පුළුවන්. බලන්න මේ අලංකාර සූක්ෂම පාෂාණ නිර්මාණ කොයිතරම් අපූර්වද කියලා. පැහැදිලිම කාරණයක් තමයි අතීතයේ මේ නිර්මාණවලට ඉහළ ඉල්ලමක් පැවතුණා වගේම විශාල වශයෙන් පැතිරිලා ගිය වෙළඳාමක් ආකාරයට පැවතුණා කියන කාරණය. හරියට සුඛෝපභෝගී භාණ්ඩයක් වගේ. උදාහරණ විදිහට නූතන කාලයේ ඉතාලි පාවාන් හා ස්විස් ඔරලෝසු පෙන්වලා දෙන්න පුළුවන්. ටෙපේයයා වලින් හමු වුණ සමහර පාෂාණ නිර්මාණවල කුණේ අක්ෂර සඳහන් කරලා තියෙන ආකාරයත් දකින්න ලැබෙනවා. මේ අක්ෂර වලින් සුමේරියන් පාලකයන් හා දෙවිවරු ගැන සඳහන් කරලා තියෙනවා. බොහෝ දුරට මේ නිර්මාණ බටහිර ප්‍රදේශයේ ජීවත් වුණ සුමේරියන් වරුන්ගේ ඉල්ලුමක් සඳහා නිර්මාණය කරන ලද භාණ්ඩ වෙන්න පුළුවන් කියලා පුරාවිද්‍යාඥයන් විශ්වාස කරනවා. මේ නිර්මාණවලට සමාන වෙන පාෂාණ නිර්මාණ 500කට වැඩි ප්‍රමාණයක් මෙසොපොටේමියාවේ ප්‍රධාන ස්ථාන කිහිපයකින්ම හොයාගෙන තියෙනවා. උස්බෙකිස්තානයේ ඒ වගේම ඉන්දු නිම්නයේ නැගෙනහිර සිට සූසා දක්වා ස්ථාන පෙන්වලා දෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයාලා දකින මේ ගමන් මල්ලක් ආකාරයේ නිර්මාණය හොයාගෙන තියෙන්නේ පැරණි සුමේරියන් නගරයක් වුණ ඌර් වලින්. මේ නිර්මාණය ක්‍රිස්තුපූර්ව 2600ත් 2400ත් අතර පරණයි. ඒ වගේම අඳුරු පාට පාෂාණ වලින් නිර්මාණය කරන ලද හැඬලයක් සහිත මේ නිර්මාණය බැලූ බැල්මටම ගමන් මල්ලක් වගේ. මේ නිර්මාණවල හැඩයන් හා නිර්මාණය කරලා තියෙන ආකාරය විවිධාකාරයි. නමුත් ගමන් මල්ලක ප්‍රමාණයට නිර්මාණය කරලා තියෙන ආකාරය දකින්න ලැබෙනවා. හොඳින් නිරීක්ෂණය කරොත් මේ නිර්මාණ ගමන් මල්ලකට වඩා වෙනස් කාර්යයකට යොදාගත්ත කියලා අපිට හඳුනා ගන්න පුළුවන්. මේකට එක හේතුවක් විදිහට පෙන්වලා දෙන්න පුළුවන් මේ ගමන් මල්ලක හැඩේ නිර්මාණ සිද්ධ කරලා තියෙන්නේ කුහර රහිත තනි ඝන වස්තුවක් ආකාරයටයි. මේ නිර්මාණවල යම්කිසි දෙයක් ප්‍රවාහනය කරන්න පුළුවන් ආකාරයේ ඉඩක් නිර්මාණය කරලා නැහැ. නමුත් අනෙකුත් ජිරොෆ්ට් පාෂාණ භාජනවල තුනී දාර සහිත බහලුම් හා කුඩා කුප්පි ආකාරයෙන් නිර්මාණ දකින්න ලැබෙනවා. මේ නිර්මාණ දකිද්දි පැහැදිලි වෙන කාරණයක් තමයි මේ පැරණි පාෂාණ නිර්මාණ ශිල්පීන් ඉතා දක්ෂ හැකියාවක් තිබුණු පිරිසක් කියන එක. ඔවුන්ට අවශ්‍ය නම් පාෂාණවල කුඩා කුහර සහිත නිර්මාණ සිද්ධ කරන්න හැකියාවක් තිබිලා තියෙනවා. ඔවුන්ට මේ නිර්මාණ ගමන් මල්ලක් ආකාරයට නිර්මාණය කරන්න අවශ්‍ය වුණා නම් ඔවුන් කුහරයක් පිහිටන ආකාරයට මේ නිර්මාණ සිද්ධ කරනවා. නමුත් ඔවුන් එහෙම කරලා නැහැ. මේ ගමන් මල්ලක හැඩේ ඝන වස්තු වලට හැන්ඩලයක් නිර්මාණය කරලා තියෙන්නේ යම්කිසි කාර්යයක් ඉෂ්ට කරගන්න. මේ අනුව බලද්දී මේ අద్භූත වස්තුන් ගමන් මළු විදිහට භාවිතා කරලා තියෙනවා කියලා විශ්වාස කරන්න බෑ. එහෙනම් මේ අద్භූත වස්තුන් මොනවද? මේ වස්තු මගින් ඉෂ්ට කරපු කාර්යයක් මොකක්ද? මේ නිර්මාණ සමග හොයාගෙන තියෙන වෙනත් නිර්මාණ කෝප හෝ වාජන විදිහට භාවිතා කරා කියලා හඳුනා ගන්න පුළුවන්. ඒ දේ ඔයාලටත් පැහැදිලි වෙනවා ඇති. නමුත් ඇයි මේ ගමන් මල්ලක හැඩේ නිර්මාණ කුහර රහිත ඝන වස්තුවක් ආකාරයට නිර්මාණය කරලා තියෙන්නේ? මේ ආකාරයට පාෂාණ වලින් නිර්මාණය කරන ලද දෘඪ වස්තුවකින් මොන වගේ කාර්යයක් ඉෂ්ට කරගන්න ඇත්ද?
පාෂාණ කියන්නේ ස්වභාවිකව දෘඩ වස්තුවක්. අපි අත්දැකීමෙන් දන්න දෙයක් තමයි කුඩා පාෂාණ කුට්ටියක් වුණත් ගොඩක් බරයි. ඔයාලා දැකලා ඇති ස්ට්‍රෝම්මෑන් කම්පිටිෂන් වල තරගකරුවන්ගේ ශක්තිය පරීක්ෂා කරන්න විශාල රවුම් පාෂාණ යොදා ගන්න ආකාරය. අතීතයේ ලෝකඩ යුගයේ ජීවත් වුණ මිනිස්සු පාෂාණවල මේ දෘಢභාවය ඔවුන්ගේ මිනුම් කටයුතු වලට භාවිතා කරලා තියෙන ආකාරය දකින්න ලැබෙනවා. ඔවුන් විශේෂයෙන්ම සකස් කරගත්ත පාෂාණ කුට්ටි බර කිරීම සඳහා සම්මත මිනුම් විදිහට එහෙම නැත්නම් පඩි විදිහට භාවිතා කරලා තියෙන ආකාරය දකින්න පුළුවන්. වෙළඳාම් කටයුතු වලදී මේ දේ බහුලව භාවිතා වෙලා තියෙනවා. ලෝකඩ යුගයේ මුල් කාලේ ශිෂ්ටාචාරවල මේ දේ බහුලව යොදාගෙන තියෙන ආකාරය දකින්න පුළුවන්. උදාහරණ විදිහට මෙසොපොටේමියාවේ ඊජිප්තුවේ හා ඉන්දු නිම්න ශිෂ්ටාචාර පෙන්වලා දෙන්න පුළුවන්. මේ කාල සීමාවේ මේ ප්‍රදේශවල ජීවත් වුණ වෙළෙන්දන් බර කිරීම සඳහා සම්මත ක්‍රමයක් නිර්මාණය කරගෙන තියෙනවා. මේ වෙළෙන්දන් සමග සිදුවුණ ගනුදෙනු මගින් මේ ක්‍රමවේදය ක්‍රමක්‍රමයෙන් යුරේසියානු මහද්වීපයේ පුරාවට ව්‍යාප්ත වෙන්න පටන් අරන් තියෙන ආකාරය දකින්න ලැබෙන දෙයක්. ලෝහ වර්ග, ධාන්‍ය වර්ග හා වෙනත් ආහාර වර්ග ඒ විතරක් නෙමෙයි. පැරණි මුදල් ලේඛක වශයෙන් භාවිතා වුණ රත්තරන් කාසි හා රිදී කාසිත් වෙළඳ කටයුතු වලදී මේ ආකාරයට බර කිරීමකට ලක් කරලා තියෙනවා. පැරණි ඊජිප්තු සිතුවම් මගින් මේ දේ පැහැදිලිව හඳුනා ගන්න පුළුවන්. මේ සිතුවම් වල තරාදි මගින් විවිධ ආකාරයේ පඩි යොදාගෙන වස්තුන් වල බර කිරන ආකාරය දක්වලා තියෙනවා. පුරාවිද්‍යාඥයන් හොයාගෙන තියෙනවා අතීතයේ ඉන්දු නිම්නයේ ජීවත් වුණ පුද්ගලයන් පාෂාණ වලින් නිර්මාණය කරන ලද ඝනකාභ බර කිරීම සඳහා පඩි විදියට යොදාගෙන තියෙනවා කියලා. මෙසොපොටේමියන්වරු හා ඊජිප්තුවාසීන් අලංකාර විදියට නිර්මාණය කරන ලද පාෂාණ පඩි භාවිතා කරලා තියෙන ආකාරය දකින්න ලැබෙන දෙයක්. සමහර නිර්මාණ සරල හැඩයන්, තවත් නිර්මාණ ගවයන්ගේ හිස්, තාරාවන්, හාවන්, ගෙම්බන් හා හිපොපොටේමස් සත්වයන් ආකාරයට නිර්මාණය කරලා තියෙනවා. ඔයාලට හිතෙන්න පුළුවන් ගමන් මළු ආකාරයට නිර්මාණය කරලා තියෙන වස්තුන් වලට මේ නිර්මාණවල තියෙන සම්බන්ධතාවය මොකක්ද කියලා. ඒකට හේතුව තමයි සමහර විට මේ ගමන් මළු ආකාරයේ නිර්මාණ අතීතයේ බර කිරීම සඳහා භාවිතා කරන ලද පඩි වෙන්න පුළුවන්. මුල් කාලේ සුමේරියන් හා ඊජිප්තු පාෂාණ පඩි ගමන් මල්ලක් ආකාරයට නිර්මාණය කරලා නැහැ. නමුත් හොඳින් බලන්න මේ ඇසිරියන් බ්‍රෝන්ස් ලයින් වේට් කියන නිර්මාණය දිහා. මේ නිර්මාණය බර කිරීම සඳහා භාවිතා කරන ලද පඩියක් කියලා හඳුනාගෙන තියෙනවා. හොඳින් බලන්න ඔසවන්න හා හසුරුවන්න පහසු වෙන්න මේ ප්‍රතිමාවේ පිටේ හැඩලයක් නිර්මාණය කරලා තියෙන ආකාරය. කුඩා පඩි සඳහා මේ ආකාරයේ හැඩලයන් අවශ්‍ය වෙන්නේ නැහැ. ඇඟිලි දෙකකින් මේ කුඩා පඩි ඔසවන්න හා හසුරුවන්න පුළුවන්. නමුත් විශාල බරක් සහිත පඩි ඔසවන්න හා හසුරුවන්න සම්පූර්ණයෙන්ම අතක ශක්තිය යොදවන්න සිද්ධ වෙනවා. මේ දේ පහසුවෙන් සිද්ධ කරන්න මේ ආකාරයේ හැඩලයන් අවශ්‍ය වෙනවා. මේ නිසා තමයි බර වස්තුවකට හැඩලයක් නිර්මාණය කරලා තියෙන්නේ. ප්‍රායෝගිකව භාවිතා කරන්න පහසු වෙන්න. පැරණි නිර්මාණ අතර හැඩලයක් සහිත පඩි බහුලව දකින්න ලැබෙනවා. විවිධාකාරයේ ද්‍රව්‍ය වල බර කිරීම සඳහා මේ පඩි භාවිතා කරලා තියෙනවා. උදාහරණයක් විදිහට වසර 2200කට කලින් චීනයේ චින් අධිරාජ්‍යයේ පැවතුණු කාල සීමාවේ චින් අධිරාජ්‍යය විසින් බර කිරීම සඳහා දිගමැනීම සඳහා හා වෙනත් මිනුම් සඳහා යොදා ගන්නා ඒකක නියමිත ආකාරයකට සම්මත කරලා තියෙන ආකාරය පෙන්වලා දෙන්න පුළුවන්. බර කිරීම සඳහා යොදා ගන්න පඩි හැසිරවීම පහසු වෙන ආකාරයට පඩි වලට ඉහළින් හැඩලයක් නිර්මාණය කරලා තියෙන ආකාරය දකින්න ලැබෙනවා. විශාල බරක් සහිත පඩිවල හැඩලය හරහා පොල්ලක් ඇතුල් කරලා පුද්ගලයන් දෙදෙනෙකුට පහසුවෙන් ඔසවාගෙන යන්න පුළුවන්. මේ නිසා මේ නිර්මාණවල හැඩලයන් නිර්මාණය කරලා තියෙන්නේ කුමක් සඳහාද කියන කාරණය අපිට පහසුවෙන්ම වැටහෙනවා. ඔයාලා දැකලා ඇති බර කිරන උපකරණවල නිර්වද්‍යතාවය පරීක්ෂා කරන පඩි. මේ පඩිවලත් ඉහළින් හැඩලයක් නිර්මාණය කරලා තියෙන ආකාරය දිහා බලන්න. මේ නිසා මේ පඩි හසුරුවන එක පහසුයි. හිතලා බලන්න. නිකන් සිලින්ඩරයක් ආකාරයට මේ පඩි නිර්මාණය කරලා තිබුණා නම් මේ දේ පහසු වෙයිද? මේ ආකාරයට බැලුවොත් ජිෆ්රොට් සංස්කෘතියට අයත් මේ ගමන් මළු ආකාරයේ හැඩලයක් සහිත මේ ඝන නිර්මාණ බර කිරන පඩි වශයෙන් භාවිතා කරා වෙන්න පුළුවන්. ඔයාලා මොකද හිතන්නේ මේ අදහස ගැන? ඒ වගේම ඇතිවෙන තවත් ගැටලුවක් තමයි මේ නිර්මාණ බර කිරන පඩි වශයෙන් භාවිතා කරා නම් ඇයි මේ නිර්මාණවල මේ ආකාරයේ අලංකාර කැටයම් නිර්මාණය කරලා තියෙන්නේ? බර කිරන්න යොදා ගන්න පඩි ලස්සන වෙන්න ඕනද කියලා ඔයාලට හිතෙන්න පුළුවන්. එහෙම නේද? නමුත් ඔයාලට මතක ඇති කලින් දැක්ක පැරණි සුමේරියන් හා ඊජිප්තුවේ පාෂාණ වලින් නිර්මාණය කරන ලද පඩි. මේ නිර්මාණ සරල වුණත් අලංකාර ආකාරයට නිර්මාණය කරලා තියෙනවා. සෞන්දර්යය කියන්නේ වසර දහස් ගණනාවකට කලින් පැවතුණු පැරණි ශිෂ්ටාචාරවල බහුලව දකින්න ලැබෙන අංගයක්. නූතන කාලයේ අපි ළඟත් මේ දේ තියෙනවා. ඒ නිසා තමයි මොකක් හරි භාණ්ඩයක් මිලදී ගන්න යද්දී අලංකාරය ගැනත් අපි සැලකිල්ලක් දක්වන්නේ. මේ දේ අපේ ඇතුළට ගැඹුරින් කාවැදුණු දෙයක්. මානව ස්වභාවයක්.
බරකින්න පඩි අතීතයේ වෙළෙන්දන්ට ඉතා වැදගත් අංගයක් බවට පත්වෙලා තියෙන ආකාරය දකින්න ලැබෙනවා. හිතලා බලන්න. පැරණි ධනවත් ව්‍යාපාරිකයන් ඔවුන්ට මාවේනික විශේෂ අලංකාර විදිහට නිර්මාණය කරන ලද බරකිරණ පඩි භාවිතා කරන්න ඇති. වෙළඳාම් හා ගනුදෙනු කියන්නේ මිනිසාට භාණ්ඩ හුවමාරු කරගන්න අවශ්‍ය වුණ මුල් කාලේ ඉඳලා ආරම්භ වුණ දෙයක්. අවුරුදු 5000කට කලින් ආරම්භ වුණ මුල්ම පෙරදිග ශිෂ්ටාචාරවල වෙළඳාම කියන දේ බහුලව සිද්ධ වෙලා තියෙන ආකාරය දකින්න ලැබෙනවා. ඔයාලට මතක ඇති අපි සුමේරියන්වරු ගැන කතා කරපු කොටසින් වසර 6000ක් පරණ සුමේරියන් මැටිපූර්වක වෙළඳ සිතියමක් නිර්මාණය කරලා තියෙන ආකාරය ගැන කතා කරා. මේකත් හොඳ සාධකයක්. මේ ආකාරයට නිර්මාණය වුණ වෙළඳ හිතකාමී නගරවල නැවුම් ආහාර නිෂ්පාදන, භාණ්ඩ, ආභරණ හා සත්වයන් බහුලව දකින්න ලැබුණු දෙයක්. මේ නිසා මේ නගර ඉතා ඉක්මනින් ධනවත් වෙලා තියෙන ආකාරය දකින්න ලැබෙනවා. වෙළඳාම නිසා විවිධ සංස්කෘතීන් සම්මිශ්‍රණය වෙන්න උපකාරී වෙලා තියෙන ආකාරයත් දකින්න පුළුවන්. මේ නිසා මිනිසුන්ගේ විවිධාකාර අදහස් හා නව නිර්මාණ ව්‍යාප්ත වෙන්නත් වැඩි දියුණු වෙන්නත් වෙළඳාම විශාල ලෙස උපකාරී වෙලා තියෙනවා. මේ ආකාරයට මේ ප්‍රදේශවල බිහි වුණු සුමර්, අකාඩ්, ඊජිප්තු හා එලාම් වගේ මහා ශිෂ්ටාචාර නැගී සිටින්නත් ඒ වගේම වැඩි දියුණු වෙන්නත් විදේශිකයන් අතර සිදු වුණ මේ සංස්කෘතික හා දැනුම හුවමාරු වීම බෙහෙවින් දායක වෙලා තියෙන ආකාරය දකින්න ලැබෙනවා. බොහෝ දෙනාගේ අවධානය යොමු නොවුනත් තරාදි හා බරකින්න පඩි වෙළඳාමේ ප්‍රධාන අංගයක් බවට පත් වෙලා තියෙන ආකාරය දකින්න පුළුවන්. වෙළඳාම නිසා තමයි බොහෝමයක් ශිෂ්ටාචාර දියුණු තත්වයකට පත් වෙලා තියෙන්නේ. මේ නිසා වෙළඳාමට මේ ශිෂ්ටාචාරවල විශේෂ ස්ථානයක් හිමි වෙලා තියෙනවා. නූතන කාලේ නම් අපිට බරකින්න පඩි දකින්න ලැබෙන්නේ ඉතා අඩුවෙන්. මේකට හේතුව බරකින්න තරාදි තාක්ෂණිකව දියුණු වෙලා තියෙන නිසා. තරාදිවරින් බරකින්න ආකාරය අපි දැක්කට ඒ ගැන අපිට වැඩි අවධානයක් යොමු වෙන්නේ නැහැ. නමුත් තරාදිය වෙළඳාම් වලදී විශේෂ කාර්යයක් ඉෂ්ට කරනවා. සමහර අවස්ථාවල තවමත් බරකිරන්න පඩි තරාදි භාවිතා කරන ආකාරය ඔයාලා දැකලා ඇති. ග්‍රීක පර්යේෂකයෙක් වෙන තෝමස් ජී චැන්ඩ්‍රෝස් සඳහන් කරන ආකාරයට මුල්ම පඩි තරාදි භාවිතය ආරම්භ වෙලා තියෙන්නේ වසර 5000කට කලින් පෙරදිගින්. මේ පඩි තරාදි ගැන කතා කරද්දි මම ඔයාලට පෙන්නලා දෙන්නම් පැරණි රෝමන් හා බයිසෙන්ටින් යුගයන් වලට අයත් බරකිරන්න භාවිතා කරන ලද පඩි කිහිපයක්. ඔයාලා දකින මේ අලංකාර ප්‍රතිමා ආකාරයේ නිර්මාණ වසර 1500ත් 1800ත් අතර කාල සීමාවකට කලින් වෙළෙන්දම් භාවිතා කරන ලද බරකිරණ පඩි. මේ ආකාරයේ පඩි මහා පරිමාණයේ නිර්මාණය කරලා තියෙන ආකාරය දකින්න ලැබෙනවා. තාමත් ඔයාලා හිතනවද බරකිරණ පඩි ලස්සන විදියට නිර්මාණය කරන්න නැතුව ඇති කියලා? සමහර විට අතීතයේ ජීවත් වුණ ධනවත් ව්‍යාපාරිකයන් ඔවුන්ටම ආවේනික වුණ මේ අලංකාර බරකිරණ පඩි ඔවුන්ව නියෝජනය කරන සංකේතයක් විදිහට යොදාගත්ත වෙන්නත් පුළුවන්. නූතන කාලෙත් මේ දේ අපි දකිනවා. අපි හොයලා බැලුවා ලෝකඩ යුගයේදී වෙළඳ කටයුතු වලට පාෂාණ වලින් නිර්මාණය කරන ලද පඩි බහුලව හා අත්‍යවශ්‍ය අංගයක් විදිහට භාවිතා කරලා තියෙන ආකාරය ගැන. මේ ආකාරයට භාවිතා කරලා තියෙන පැරණි පඩි අලංකාර ආකාරයකට නිර්මාණය කරලා තිබිලා තියෙනවා. ඒ වගේම විශාල බරකින් යුක්ත පඩිවල ඉහළින් හැන්ඩලයක් නිර්මාණය කරලා තියෙන ආකාරයත් දකින්න ලැබෙනවා. මේ ආකාරයට බැලුවොත් පැරණි ජිරොෆ් ජනතාව විසින් නිර්මාණය කරන ලද ගමන් මළු ආකාරයේ පාෂාණ නිර්මාණ සමහර විට මේ කාල සීමාවේ ධනවත් ව්‍යාපාරිකයන් විසින් හෝ දේවාල විසින් ඉල්ලුම් කරන ලද බරකින්න පඩි වෙන්න පුළුවන්. ඒ වගේම මේ ජිරොෆ් කෞතුක වස්තු වලට අයත් අලංකාර භාජන හා කෝප්පාකාරී නිර්මාණ සමහර විට මිනුම් උපකරණ විදිහට භාවිතා කරා වෙන්න පුළුවන්. පාෂාණ වලින් නිර්මාණය කරන ලද භාජන මැටි භාජන වලට වඩා කල්පවතින නිසා හා ලෝකඩ භාජන වලට වඩා මිල අඩු නිසා මේ ආකාරයට භාවිතා කරා වෙන්න පුළුවන්. සෝප්ස්ටෝන් පාෂාණයෙන් නිර්මාණය කරන ලද මේ භාජනවල ඒවාටම අනන්‍ය වුණ අලංකාර රටා නිර්මාණය කරලා තියෙන ආකාරය හා නැවත ඒ හා සමාන භාජනයක් නිර්මාණය කිරීම අපහසු නිසා මේ භාජන සම්මත මිනුම් උපකරණ ලෙස භාවිතා කරා වෙන්න පුළුවන්. මේක අදහසක් විතරයි. ඔයාලත් තොරතුරු හොයලා බලන්න. හිතලා බලන්න. අවුරුදු 4000කට කලින් පෙරදිග හා ඉන්දු නිම්නයේ ජීවත් වුණු පිරිස් ජිෆ්රොත් ජනතාවගෙන් මේ මිනුම් උපකරණ සපයා ගන්න ඇති. නූතන කාලේ අපි වෙනත් රටවල් වලින් භාණ්ඩ ගෙන්වා ගන්නවා වගේ. මේ නිසා මම අනුමාන කරන්නේ ඉරානයෙන් හොයාගත්ත මේ ගමන් මල්ලක හැඩේ පාෂාණ නිර්මාණ ගමන් මල්ලක් වෙන්න බෑ. බොහෝ දුරට මේ නිර්මාණ බරකිරණ පඩි විදියට භාවිතා කරා වෙන්න පුළුවන්. සමහර අවස්ථාවල ඉතිහාස වාර්තා නොමැති වීම නිසා සමහර පුරාවස්තු මොනවද කියලා හඳුනා ගන්න අනුමාන කිරීම සිද්ධ කරන්න වෙනවා. ලෝකේ පුරාවට දකින්න ලැබෙන මේ ගමන් මල්ලක් ආකාරයේ සංකේතය ගැන ඔයාලා මොකද හිතන්නේ? මේ සංකේතයේ ප්‍රධාන ආකාර දෙකක් දකින්න පුළුවන්. අත දරන් ඉන්න ආකාරයක් හා තනියම නිර්මාණය කරලා තියෙන ආකාරයක්.
මේ නිසා ලෝකේ පුරාවට නිර්මාණය කරලා තියෙන මේ සංකේතය මගින් නිරූපණය කරලා තියෙන්නේ එකම අර්ථයක්ද කියලා ගැටලුවක් ඇති වෙනවා. අපි ඉස්සරහට කතා කරමු මේ අතදරන් ඉන්න ගමන් මල්ලක් ආකාරයේ සංකේතය ගැන. අද අපි කතා කරපු දේවල් ගැන ඔයාලගේ අදහස මොන වගේද? ඒ ගැනත් කමෙන්ට් කරන්න. වෙනදා වගේම කියන්න තියෙන්නේ මම කියන නිසා මේ තොරතුරු එකපාරටම පිළිගන්නවත් එහෙම නැත්නම් පැත්තකට විසිකරලා දාන්නවත් හදිස්සි වෙන්න එපා. විවෘත මනසකින් හොඳට හිතලා බලන්න. තව තොරතුරු හොයලා බලන්න. ඔයාලා හොයාගන්න තොරතුරු මාත් එක්කත් බෙදා ගන්න. අද මේ කොටසේ ඉන්න ඔයාලා අලුත් දෙයක් දැනගන්න තරම් අනිත් අයටත් ඒ දේවල් කියලා දෙන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම අනිත් අයටත් දැනගන්න ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් කොටසකින් අපි හම්බෙමු. ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මම භෞතික